හරි දැන් අපි බලමු ක්ලයන්ට් අපිට සිලෙක්් කරලා වන ෆයිල් ටික කොහොමද අපි සිලෙක්් කරගන්නේ මේ සඳහා ක්‍රමවේද ගොඩක් ඔයාගේ වාත් හොයාගත්තු සමහර ක්‍රමවේද ඇති මිට වඩා පහසු ක්‍රමවේද. ඉතින් මගේ රිසර්ච් එක ඇතුලේ මම හොයාගත්තු ක්‍රමවේදයක් තමයි මම ඔයාලට කියන්නේ. ඉතින් මේ සඳහාත් මම පොඩි software එකක් පාවිච්චි කරනවා. මේ software එකත් free ගන්න පුළුවන් ඔයාලට ඉන්ටර්නෙට් එකේ. ඉතින් මේ software එකේ නම everything. ඉතින් ඔයාලට Google එකට ගිහිල්ලා ටයිප් කරන්න everything software කියලා. everything software කියලා ටයිප් කරපුවාම මෙතන VOID tools කියලා software site එකක් තියෙනවා. මේ site එකේ තියෙනවා මේ software එක download කරගන්න හරි පොඩි බරක් තියෙන. ඉතින් ලොකු මෙගාබයිට්ස් ගණනක් නෑ. හරි පොඩි මෙගාබයිට්ස් ගණනක් කරලා තියෙන්නේ. ඉතින් මම දැනටමත් මේ software එක install කරගෙන තියෙන්නේ. ඉතින් මෙතන ඔයාලට ලේසියෙන්ම file task සිස්ටම් ට්‍රේ එක ඇතුළේ everything software එක දැක ගන්න පුළුවන්. ඒක කොයි වෙලෙත් වැඩ කරමින් තියෙන්නේ. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් ඕන වගේ ටූල් බාර් වගේ ටාස්ක් බාර් එකෙන් සර්ච් කරලා අරගන්න සර්ච් everything කියලා තමයි මේකට කියන්නේ. හරි. ඉතින් ඊට පස්සේ මේ තියෙන software එක මුලින්ම ඔයා සර්ච් කරන්න ඕන ෆෝල්ඩර් එක. නම් ෆෝල්ඩර් එකේ ෆයිල්ස් එක තියෙන්නේ. ඉතින් මේ ෆෝල්ඩර් එක ටයිප් කරන්න ඕන. මම මෙතන කොපි පේස්ට් කරගන්නවා මේ ෆෝල්ඩර් එක. කොපි පේස්ට් කරාට පස්සේ මේ ෆෝල්ඩර් එකේ තියෙන ෆයිල්ස් ටික අපිට පෙන්නනවා. ඊට පස්සේ මගේ දැන් ක්ලයන්ට් කෙනෙක් සිලෙක්ට් කරපු විදිහට මාගාව ෆයිල්ස් කීපයක් තියෙනවා. ඒ ටික ගමු. මේ තියෙන මේ ෆයිල්ස් ටික ෆයිල්ස් තුනක් තමයි තියෙන්නේ. අපි බලමු. දැන් මේ වගේ නෙමෙයි ඔයා ෆයිල් සිලෙක්ට් කරලා සාමාන්‍ය වෙඩින් එක ෆයිල් සිලෙක්ට් කරද්දී ෆයිල්ස් 3000 4000ක් විතර තියෙනවා ෆොටෝස්. මේ ෆොටෝස් වලින් තමයි අපිට එක ෆොටෝ එකක් ගන්න ඕන. ඒක හරි අමාරුයි. මම ගොඩක් වෙලාවට එතකොට මේ වෙලාව කරන්නේ තව ෆෝල්ඩර් එකක් හදා ගන්නවා. මම මෙතන ෆෝල්ඩර් එකක් හදා ගත්තා. මම ඩෙස්ක්ටොප් එකේ ෆෝල්ඩර් එක හදා ගන්නවා. නිව් ෆෝල්ඩර් එකක් හදා ගන්නවා ඩෙස්ක්ටොප් එකේ. ඉතින් මේ තියෙන මගේ ෆෝල්ඩර් එක මගේ අනිත් ෆෝල්ඩර් එක තියෙනවා. right. මගේ ෆෝල්ඩර්ස් එකක් මේ තියෙන්නේ. ඉතින් මට දැන් මම everything folder එක මෙහෙම තියාගන්නවා. මගේ අනිත් folder එක මෙහෙම තියාගන්නවා. මේක ඉතින් මට අවශ්‍ය නම් මේක ගොඩක් දුරට කොලේක client කෙනෙක් ලියලා දෙන්නත් පුළුවන් වාට. මම මේ විදිහට screen එක තැනකින් තියාගන්නවා. තියාගෙන මුලින්ම මම කරන්නේ මෙතන type කරනවා. space එකක් තියලා ඔයා කියන number එක type කරනවා. UI 130. ඒකම මේ ෆයිල් එක එනවා. ඉතින් මෙතන JPG එකයි RAW එකයි දෙකම තිබ්බනම් අපිට දෙකම එන්නත් ඉඩ තියෙනවා. එතකොට ඔයාට ඕන නම් ඔයාට කැමති ෆයිල් එක කොපි කරලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට drag and drop කරගන්න. ඊට පස්සේ ඊළඟට 142 තියෙන්නේ. 142 මේ විදිහට type කරනවා. type කරාට පස්සේ ඔයාට පුළුවන් මේක ඇදලා ගන්න මෙතනට. ඊට පස්සේ දෙනවා 478. ඉතින් 478ත් මට මේ විදිහටම මෙතන type කරනවා අපි. 478. ඉතින් හරිය ලේසියෙන් මේ ෆයිල්ස් එක සිලෙක්ට් කරගත්තා. ඉතින් මේ විදිහට ඔයාලට ෆයිල්ස් සාමාන්‍යයෙන් විශාල ප්‍රමාණයක් සිලෙක්ට් කරන්න වෙනවා. ඉතින් ගොඩක් දුරට ගොඩක් අයට තියෙන ගැටලුව තමයි එතකොට මේ ෆයිල්ස් ටික නැතු වෙනවද කියන එක. බලමු ඇත්තටම නැතු වෙනවද කියලා. ඔයාලට පේනවා මේ ෆයිල්ස් ටික නැතුව ගිහිල්ලා නැහැ. ෆයිල්ස් ටික ඒ විදිහම තියෙනවා. එතන කොපි වීමක් එන්නේ. ඉතින් එතකොට මේ Windows 10 OS එක මම පාවිච්චි කරන්නේ. Windows 10 OS එක ඇතුලේ කිසිම ගැටලුවක් නැතුව ඔයාලට මේ වැඩේ කරගන්න පුළුවන්. මේ විදිහට ෆයිල්ස් ටික ඔයාලට එතනට සිලෙක්ට් කරලා වෙනම ෆෝල්ඩර් එකකට ගන්න පුළුවන්. ඉතින් මතක් කරලා ඒ ෆෝල්ඩර් එකේ ප්‍රොෆයිල්ස් ටික ගන්න. මොකද ඔයාලට එඩිට් කරන්න පහසු වෙන විදිහට ප්‍රොෆයිල්ස් තියෙනවනේ. එහෙම නැත්නම් JPG ෆයිල්ස් ගත්තත් කිසිම ගැටලුවක් නැහැ. එහෙම ගත්තට පස්සේ ඔයාලට පුළුවන් අර ක්ලයන්ට් සිලෙක්ට් කරලා දෙන ඉමේජ් 100 හරි 150 ගොඩක් දුරට ඇල්බම් එකට ඉමේජ් 100ත් 150ත් අතර ප්‍රමාණයක් දාන්න කියලා මම යෝජනා කරනවා. ඉතින් ඒ විදිහට අපිට පුළුවන් ඒ වගේම රීෂූට් එකක් ෂූට් කරනවා ෆොටෝස් 60ක් වගේ තිබ්බනම් ලස්සනයි. ඒ වගේම මම ගොඩක් දුරට ක්ලයන්ට්ලට ගෲප් ෆොටෝස් ලිමිට් කරන්නේ නැහැ. අමුන්ට කැමති ප්‍රමාණයක් ගෲප් ෆොටෝස් තමන්ගේ ඇල්බම් එකට දාගන්න හැකියාව තියෙනවා. මම ඒ සඳහා වෙනම ඇල්බම් එකක් පාවිච්චි කරන්නේ. ඇල්බම්ස් 3ක් වගේ පැකේජ් එකේ මම ලබා දෙනවා. කොට මම ලබා දුන්නේ ප්‍රධාන ඇල්බම් එකයි සහ ෆ්‍රී ෂූට් ඇල්බම් එක සහ ගෲප් ෆොටෝස් තියෙන ඇල්බම් එකයි ඇල්බම් 3 ඒ විදිහට තමයි සකස් වෙන්නේ. මම අද මේ කතා කරන වැඩසටහන ඇතුලේ සම්පූර්ණ ඒ විදිහට තමයි මම ඇල්බම් ටික ඩිසයින් කරන් යන්නේ.
හරි මේ විදිහට අපි ක්ලයන්ට් සිලෙක්ට් කරලා අපිට ලබා දීපු ඉමේජ් ටික පිළිවෙලකට වෙනත් ෆෝල්ඩර් එකට දාගන්නවා. එතකොට ඒ ෆෝල්ඩර් එකට කොපි වෙනවා අර විදිහට ඒ නම්බර්ස් ටික මෙතන ටයිප් කරලා. ඉතින් ඒ සඳහා everything කියන software එක අපි පාවිච්චි කරන්නේ. software everything කියන software එක පාවිච්චි කරලා අපිට පුළුවන් මේ විදිහට අපේ ෆෝල්ඩර් එකකට ලස්සනට මේ ෆයිල්ස් ටික දාගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට ඊළඟට තියෙන්නේ simple retouching ටික. කියන්නේ simple retouching කියන්නේ සාමාන්‍යව කලර් ටෝන් එකක් යූස් කරනවා නම් ඒ ටෝන් එකට හරව ගන්න එක. ඉතින් මේක අවශ්‍ය නම් නොකර ඉන්නත් පුළුවන්. ඉතින් මම කියන ක්‍රමවේදයක ඇතුලේ මට ලේසි මුලින්ම රීටච් එක කරගන්න. මොකද දැනට ක්ලයන්ට් ෆොටෝස් ටික සිලෙක්ට් කරලා තියෙන්නේ. ඊට පස්සේ මම ඔයාගේ choice එකට අදාළව කලර් ටෝන්ස් ටික හදාගන්න. එතකොට ටෝන්ස් ටික හදාගත්තා පස්සේ තමයි ඊළඟට ඇල්බම් එකේ ඩිසයිනින් වලට යන්නේ. right. මේ වීඩියෝ එකත් අපි කතා කරේ මේ everything කියන software එක භාවිතයෙන් කොහොමද මේ ඔයාගේ ෆයිල් එකක් හරි ඉක්මනට හොයාගන්නේ කම්පියුටර් එකේ තියෙන. ඉතින් ඒ සඳහා මුලින්ම ඔයාට සිද්ධ වෙනවා මේ ෆෝල්ඩර් එක ටයිප් කරන්න මෙතන. මෙතන ෆෝල්ඩර් එක ටයිප් කරලා ඊට පස්සේ ෆයිල් නේම් එක ටයිප් කරන්න පුළුවන්. ඉතින් ඔයාට අවශ්‍ය නම් මෙතන වෙනත් ෆයිල් එකක් මෙතන ඩොට් කියලා jpg වගේ දාන්න පුළුවන්. ඩොට් කියලා දාන්න පුළුවන්. ඉතින් ඩොට් කියලා දැම්මත් අර විදිහට වෙනවා. ඔයාට ෆයිල් නේම් එක ෆයිල් එක්ස්ටෙන්ෂන් එක පිටිපස්සෙන් දැම්මනම් ඔයාට පුළුවන් ඒ ෆයිල් එක සර්ච් කරලා හරියටම හොයාගන්න. right. මම හිතන්නේ ඔයාට මේ වීඩියෝ එක ඇතුලේ අපි කතා කරපු දේවල් ටික පැහැදිලි වුණා. right. අපි ඊළඟ වීඩියෝ එකට